රසබර කතා ගොන්නක් ඔයාලට අරන් එන YB Vlog Food Review ගමන අපි අද යන්නේ වෙනස්ම මානයකට ගෙනියන්න. අපි try කරලා බලමු රාමෙන්, කොරියන් රාමෙන් එකක් එක්ක කොත්තුමි රාමෙන් එකක් කාලම බලමු වෙනස. මම නම් හිතන්නේ අද මට අඬන්න වෙයි කියලා. එකතු වෙලා ඉන්න මාත් එක්ක ටක් ගාලා හදාගෙන ඉන්න. A few moments later. ටැන් ටැන්. ඔන්න එහෙනම් පට්ට කට්ටක් කාලා ඔයාලා ගාවට ඉක්මනට අරගෙන ආවා. ඇත්තටම කියන්න ඕන පට්ටම ගේමක් දීලා තමයි අපි හදාගත්තේ මේ ටික. හරි. try කරලා බලමු. කෝකෙන්ද පටන් ගන්නෙ? මේ පැත්තේ තියෙනවා කොත්තුමි එක. මේ පැත්තෙන් තියෙනවා කොරියන් රාමෙන් එක. බලමු කොත්තුමි එකෙන්. වැඩිපුර සැර කන හින්දාද මන් දා ලොකු ගාණක් නෑ. ටිකක් ඉස්සරහට කාලා බලමු. කාගෙන යනකොට සැර වැඩි වෙන්න ඉඩ තියෙනවා. මොන වුණත් මට නම් දෙකම මාර රහයි. සාමාන්‍යයෙන් සේම් සේම් යනවා. ටිකක් සැරට ආස අයට නම් මම හිතනවා මේ දෙකම මාරම ටේස්ට්. අනිවාර්යෙන් try කරලා බලන්න ඕන. ඔයාලත් අපිත් එක්ක ඒ වගේම දිගටම එකතු වෙලා ඉන්න ගමන්.